හොඳට තේරුම් අරගන්න. ඔබ ඔබට වටිනාකමක් දුන්නොත් ලෝකය ඔබට වටිනාකමක් දෙයි. හැබැයි ඔබට ඔබේ වටිනාකම තේරෙන්නේ නැත්තම් ඔබට වටිනාකම් දෙන්න මේ ලෝකය ලැහැත්ති නෑ. ඒ නිසා තමන්ව වටින්න ඕනේ තමන්ටයි. ජීවිතේ මොන මොන විදිහේ හැල හැප්පිලි ආවත් තමන්ගේ වටිනාකම වනස ගන්න එපා. මේ ලැබුණු දුර්ලභ මනුස්ස ජීවිතේ කංකටොළු ප්‍රශ්න එකක් උඩ එකක් එයි. හැබැයි තමන්ගේ වටිනාකම වනස ගන්න එපා. ඔබ ඔබට වටිනාකමක් නොදෙන තාක් ඔබට වටිනාකම් දෙන්න මේ කවුරුත් ලැහැත්ති නෑ. තේරුම් ගන්න. ඔබේ වටිනාකම හඳුනාගත යුත්තේ ඔබයි. ඔබට වටිනාකම දිය යුත්තේ ඔබයි. ඉතින් මේ කියපු කතාව නිදහසේ මොහොතක් හිතන්න..